ඔන්න අද මම ටිකක් සැරට ඒ වගේම ක්‍රිස්පියට කන්න පුළුවන් රස බයිට් එකක් හදාගන්න විදිය වීඩියෝ එකකින් කරන්න යන්නේ. ඉතින් පිටි අනන්න ඕන නැහැ. ඉතාමත්ම ලේසියෙන් හදාගන්න පුළුවන්. මේකට ඕන වෙන්නේ පැස්ටා. ඉතින් ඔයාලගේ ගෙදර සමහරලාට තියෙන්න පුළුවන් ඉතුරු වෙච්ච පැස්ටා ටිකක්. මගෙත් එහෙමයි මම පැස්ටා හදලා ඉතුරු වෙච්ච ටිකක් තමයි මේක. ග්‍රෑම් 100ක් විතර තියෙනවා. ඉතින් පැස්ටා ටික මම මේ විදිහට දාගත්තා. දාගෙන අපි මේක තඹ ගන්න ඕනේ. ඉතින් පැස්ටා ග්‍රෑම් 100ට වතුර ලීටර එකක් විතර මේ විදිහට දාලා තඹ ගන්න ඕනේ. ඉතින් වතුරේක උතුරනකොට තමයි පැස්ටා ටික දාන්න ඕනේ. ඇල්ලතරට දාන්න එපා. වතුර උතුරන්න තියුවා මම. ඊට පස්සේ ලුණු ටිකකුත් දාගන්න. ඉතින් දැන් වතුරේක උතුරනවා මම පැස්ටා ටික දාගන්න. ඒක බෙරි කරගන්න නැතුව තඹ ගන්න ඕනේ. අපිට කරන්ට් එක ගියා දන්නේම නැතුව මේ පවර් කට් වෙලාවත් නෙමෙයි. නමුත් නිකම්ම ගියා. ඉතින් මම මේක අරගෙන ආව දරලිපේ තියාගන්න. තියලා මේ විදිහට තාච්චියකට දාගත්තා මම. දාගෙන මේක තඹ ගන්නයි යන්නේ. ඉතින් ඔහම තමයි පුංචි කරදර වෙනවා. මම එඩිට අරන් ආවා. දැන් හැබැයි අතුරට වඩා හොඳට පේනවා. ඉතින් මේක බෙරි කරගන්න තෝ තඹ ගන්න. ඉතින් වතුර ටිකකුත් ලෑස්ති කරලා තියාගන්න. ඉතින් ඇල්ලතුර ටිකකුත් ළඟට අරගන්න. දැන් හරි මේක අතින් බලන්න පොඩ්ඩක් බෙරි වෙන්නේ නැතිව සාමාන්‍ය ගානට අතින් කැඩෙනවද කියලා අල්ලනකොට තද කරනකොට ඊට පස්සේ හරි. ඊට පස්සේ මම තඹ ගත්ත පැස්ටා ටික දා ගන්නවා ඇල්ලතුරේකට. දාලා වැඩි වෙලා තියන්න එපා. ටක් ගාලා අයින් කරලා තුනී කරලා දාගන්න. වතුර ටික හොඳටම බේර ගන්න. මොකද මේක බෙල්ල වගේ පැස්ටා එකක්. මේ වගේ පැස්ටා වල ඇතුලේ වතුර හිටිනවා. එහෙනම් ටිකක් මේ විදිහට බේරලා පැස්ටා ටික අයින් කරගන්න. ඉතින් දැන් හරි මම මේක බැද ගන්න සූදානම් කරගන්නයි යන්නේ. කෝන්ෆ්ලවර් තියෙනව නේද ඔයාලගේ ගෙවල් වල? මම කලින් ගොඩක් කෑම වර්ග හැදුවා කෝන්ෆ්ලවර් දාලා. ඉතින් මේ සැඳි දෙකක් දාගන්න. මම මේ පැස්ටා ග්‍රෑම් 100ට තමයි කියන්නේ ප්‍රමාණවල්. මේ සැඳි දෙකක් දාගන්න. ඒ වගේම පාන් පිටි මේ සැඳකුත් දාගන්න. පාන් පිටි නැතත් කමක් නැහැ. ඒ වුණාට දාගන්න නම් හොඳයි. ඊට පස්සේ ලුණු ටිකක් ඒකටත් දාගන්න. දාලා හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ පොඩ්ඩක් තෙත ගතිය හින්දින්න තියපු පැස්ටා ටික අරගෙන මේ විදිහට කලවම් කරගන්න ඒකට දාලා. හොඳට තැවරෙන්න ඕන පැස්ටා වල හොඳටම. ඊට පස්සේ ඒක මේ විදිහට තවරගෙන වෙනම භාජනයකට මම දාගත්තා. තෙල් ටිකක් දාලා රත් වෙන්න තියුවා. ඉතින් තෙල් ගොඩ ඕනෙත් නැහැ. මේ වගේ ටිකක් දාගත්තම ඇති. ඉතින් ගින්දර සැර තෙල් එක රත් වෙනකන් තියලා පොඩ්ඩක් අඩු කරන්න ඕනේ. ඕනම දෙයක් බදිනකොට ගොඩාක් ගින්දර සැරෙන් බැද්දාම මැද අමු වෙනවා, වටේ කර වෙනවා. ඉතින් ඊට පස්සේ මම ටික දාලා මේක බෙද ගන්නවා. ඉතින් හොඳට මතක තියාගන්න හොඳටම තෙල් රත් වුණාට පස්සේ තමයි දාගන්න ඕනේ. ඉතින් කෝන්ෆ්ලවර් පාන් පිටි මිශ්‍රණය හොඳට දැවටෙන්න ඕනේ. දැවටලා වැඩි පිටි ටික අයින් කරගත්තාම හරි. සැරින් සැරේ මේක හැන්දෙන් කලවම් කර බෙද ගන්න නැත්නම් ඇලෙන්න බලනවා. මේ විදිහට කලවම් කර බෙද ගන්න. ඉතින් දැන් ඔයාලට පේනවා ඇති මේක ටිකක් බැදීගෙන එනවා. ඉතින් මේ විදිහට රන්වන් පාට වෙනකොට මේක ලිපෙන් අයින් කරගන්න. ගොඩක් දුඹුරු පාට වෙනකන් බෙද ගන්න එපා. ඉතින් ලස්සනට මේ විදිහට රන්වන් පාට වෙනකොට ලිපෙන් අයින් කරගන්න. ඉතින් තෙල් හොඳට බේරලා මේ විදිහට අරගන්න. අරගෙන තෙල් බේරෙන්න තියාගන්න. ඊට පස්සේ මේ විදිහට මම අනිත් ටිකක් දාලා බෙදගත්තා. ඉතින් හොඳට බැදුනහම අතට හොඳට තද ගතියක් දැනෙනවා මේක. ඒ වගේම කනකොට ක්‍රිස්පියට හැපෙනවා. ඉතින් ටිකෙන් ටික දාලා මේ විදිහට බෙද ගන්න. ඊට පස්සේ මම බෙදගත්ත ඒ විදිහට ඔක්කොම. ඉතින් මේක අපි රස කරගන්න ඕනේ. ඒකට මම මිරිස් කුඩු තේ හැඳි දෙකක් දාගත්තා. ඒ වගේම ගම්මිරිස් කුඩු තේ හැඳි භාගයක්ත් දාගත්තා. ඒ වගේම ලුණු කුඩු තේ හැඳයි. ඉතින් මේකේ සැර ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට හදාගන්න. ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න. මට හිතුණා මිරිස් ටිකක් මදි කියලා තව ටිකක් දාගත්තා. ඉතින් ගොඩක් ආසයි පුංචි අය
පැණි රසටත් වඩා මේ වගේ සැර දේවල් ටේස්ට් එකට කන්න. ඉතින් ඒවම තමයි සමහරු ඉල්ලන්නේ මුරුක්කු රටකජු ටේස්ට් කරපුවා කඩේ තියෙන ඒවා හරියට ඉල්ලලා කරදර කරනවා. ඉතින් මේ විදිහට ගෙදර තියෙන දේ සරලව ඉක්මනින් හදාගන්න පුළුවන් ඔයාලට. ඉතින් ඔයාලගේ සැර ප්‍රමාණය අනුව මිරිස් දාගන්න. ඉතින් ඉක්මනින්ම හදාගන්න පුළුවන් සරල කෑමක්. ඉතින් වෙනද වගේම කියන කුසලා සිම්පල් ලයිෆ් මගේ YouTube channel එකට ඔයාලත් එක්ක එන්න මට subscribe එකක් දාලා එකතු වෙන්න. ඉතින් ඒ වගේම වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න ඔයාලගේ අදහස් ලියන්න. ඉතින් ගොඩක් ස්තුතියි මගේ වීඩියෝ එක නරඹුවාට ගිහින් එන්නම්. සුබ දවසක් නිරෝගී දිවියක් ඔයාලා සියලුම දෙනාට.